ඉන්නේ okay right මම හිතන්නේ පේනවා ඇති ඔයාලට මම මේ දීලා තියෙන මගේ පළවෙනි මේක so my prime target today is to talk about the task 1 cases because task 1 here is a prominent thing for us so so when it comes to task 1 academic task 1 all right guys academic task 1 I repeat that again and again right අපි academic task 1 ගැන කතා කරනකොට හොඳට ඔළුවේ තියාගන්න අපිට එනවා bar graph වෙනවා හරිද bar graph pie charts tables right processes right එතනින් එහාට ගියාම දැන් එනවා double charts ඒවා දැන් triple charts වලට වැඩි වෙලා එතනින් එහාට ඒක 4 charts වලටත් ගිහිල්ලා තියෙනවා ඔය වගේ අවස්ථාවල් ගණනාවකට මේක ඇදිලා යනවා right ඔය වගේ අවස්ථාවල් ගණනාවකට මේක ඇදිලා යනවා ඉතින් ඔය වගේ අවස්ථාවල් ගණනාවකට මේක ඇදිලා යනකොට අපි මේවා එකින් එක ලියනකොට අපි දැනගන්න ඕන අපි මොනවටද මේවා පාවිච්චි කරන්න කියලා කොහොමද අපි මේවා පාවිච්චි කරන්න කියන එක අපේ ඔළුවේ තියෙන්න ඕන හරිද අපේ ඔළුවේ ඒක තියෙන්න ඕන මොකද ඒක නැති වුණොත් අපිට මේ ගමන යන්න බෑ හරිද අපි ඒ දේ ටික හොඳට ඔළුවේ දාගන්න ඕන මොකද අපි දැන් ඕනම තැනකදී අපි මෙහෙම එකක් කරනකොට හරිද අපි එහෙම එකක් කරනකොට මේ වගේ එකක් කරනකොට අපිට ෆෝමැට් එකක් තියෙනවා කියන්නේ හරිද අපි අන්න ඒ ෆෝමැට් එක පිළිබඳව අවබෝධයක් ඇතුව ඉන්න ඕනේ ෆෝමැට් එක පිළිබඳව අපේ අවබෝධයක් තියෙනවා මම ආයි රිපීට් කරනවා format is the first place I repeat kara format is the first place right when it comes to format හරිද මම දැන් ඉන්නේ task 1 එක when it comes to format what we need to do is we need to have a proper outlining හරිද අපි outline එකක් හරි outline එකක් අපි තියාගන්න හරිද අපි ඉස්සෙල්ලාම කරන්නේ අපි paraphrase the question අපි paraphrase කරන question එක that's our first job හරිද ඊට පස්සේ අපි කියනවා general overview හරිද ඕක ඕන්නම් තව කැලලකට අපිට කතා කරන්න පුළුවන් අපි ලියනවා general up and downs හරිද general up and downs හරි ඒ කියන්නේ බලපු ගමන් පේන දේවල් මොනවද general up and downs අපිට බලපු ගමන් අපිට identify කරගන්න පුළුවන් දේවල් මොනවද බලපු ගමන් අපේ ඔළුවට වදින්නේ මොනවද අන්න ඒක ටක් ගාලා අපි identify කරගන්න හරිද general මේක ලියලා ඉවර කරාට පස්සේ අපිට සිද්ධ වෙනවා මතක තියාගන්න general overview එකෙන් පස්සේ අපි එනවා specific para හරිද specific paragraph වලට එනවා අන්තිමට තමයි අපි ලියන්නේ conclusion එක ඔන්න තියෙනවා format එක අපි ලියන්න ඕන format එක ඕක හරිද අපිට ඕනනම් මෙතෙන්ට අපිට enter කරගන්න පුළුවන් මෙහෙම එකක් general up and අපිට general up and downs හරිද general up and downs කිව්වත් general overview කිව්වත් දෙකම එකයි ඒ නිසා ඒක මතක තියාගන්න general up and downs කිව්වත් general overview කිව්වත් දෙකම එකයි හරිද ඕක ඔළුවේ තියාගන්න ඕක ඔළුවේ තියාගෙන තමයි මේකට එන්න ඕනේ මේක ගැන ලියද්දී sentence structures ගැන කතා කරනකොට මතක තියාගන්න sentence structures අනිවාර්යයෙන්ම අපි එකට එකතු කරලා ලියන්න ඕන හරිද එක ගොඩකට එකතු වෙලා එන්න ඕන ඒ කියන්නේ පැහැදිලිව simple sentences ලියවෙන්න ඕන complex sentences ලියවෙන්න ඕන compound sentences සහ අපිට මොනවද ඕන වෙන්නේ compound complex ওই දෙකෙන් මම වඩා prefer කරන්නේ ඔයාලට compound complex sentences සහ ඔයාලට ලියන්න පුළුවන් නම් complex compound and compound complex ඔන්න ඔය වර්ග තුන ලියන්න පුළුවන් නම් ඔයාලගේ ගමන අති සාර්ථකයි හරිද මොන දේ කරන්නත් කලින් අපි question එක paraphrase කරාට පස්සේ මතක තියාගන්න question එක paraphrase කරාට පස්සේ අපි යන්නේ general up and overview එක ලියන්නේ general overview එක ලියනවා නම් අපේ ඔළුවට වදින්න ඕන ටක් ගාලා මේ වගේ chart එකක් දුන්නොත් ඒ chart එකේ තියෙන අඩුපාඩුකම් සහ ඇහැට පේන වෙනස්කම් මොනවද කියන්නේ මේක දැකපු ගමන් අපිට ඇහැට පේන වෙනසක් තියෙනවා එකක් මෙන්න මෙතන හරිද අනිත් එක මෙන්න මෙතන right ඒ දෙන්න බලන්න ඒ දෙන්න මෙයත් එක්ක සංසන්දනය
මොකද වෙලා තියෙන්නේ කියලා. ඔන්න ඔය දෙක ඔයාට ටක් ගාලා ඔයාගේ ඔළුවට එන්නේ. හරිද? ඔය දෙක ඔළුවට ඔයාට ඔය දෙක පේන්නේ නැහැ කියන්නේ. in case ඔයාට ඔය දෙක පේන්නේ නැහැ කියන්නේ ඔතන ඔයා ප්‍රශ්නයකට මුහුණ දීලා ඉවරයි. right? මොකද ඔයා second step එකේදී ඔයා down වෙලා. ඔයා second step එකේදී down වෙනවා කියලා කියන්නේ. right? ඔතනින් එහාට ඔයා ලියන්නේ නැහැ කියන එක. මතක තියාගන්න. ඕක ඉස්සෙල්ලාම ලියන්න. ඔන්න තියෙනවා අපි ලියන්න ඕන සිස්ටම් එක ෆෝමැට් එක ෆෝමැට් එකේදී ඉස්සෙල්ලාම පැරෆ්‍රේස් කරාට පස්සේ මම ඔයාලට පැරෆ්‍රේස් ටෙක්නික්ස් 8ක් කියලා දීලා ඇති. ඒ පැරෆ්‍රේස් ටෙක්නික් 8 පාවිච්චි කරලා ඔයාලා ඔයක පැරෆ්‍රේස් කරාට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා ඔන්න ඔය දීලා තියෙන විදිහට ජෙනරල් එක ජෙනරලි අප් ඇන්ඩ් ඩවුන්ස් ගැන ලියන්න. right? ඊට පස්සේ තමයි අපි කරන්න ඕන ඔයාගේ මතක තියාගන්න ඔයාගේ ජෙනරල් ඕවර්විව් එකට ඔයා ලියන්නේ මොකක්ද? හරිද? ඔයා ලියන්නේ මේ දෙන්න ගැන නම්. හරිද? ඔයා අනිත් ඩීටේල්ස් ටිකත් පාවිච්චි කරන්න ඕන මේ දෙන්නගෙම තියෙන தත්ත්වය තියෙනවා කියලා ඔප්පු කරන්න. ඒක බලපු ගමන් පේනවා. බලන්න මෙයා. හරිද? මෙතන මොකද වෙලා තියෙන්නේ කියලා. මෙතනට මොකද වෙලා තියෙන්නේ? හරිද? මෙතනට මොකද වෙලා තියෙන්නේ? මේ හැම එකම මේ තියෙන මේකම තමයි පෙන්වන්නේ. මේ තියෙන தත්ත්වෙම තමයි හැම එකෙම පෙන්වන්නේ. right? අන්න ඒ වගේ තැනකදී මතක තියාගන්න ඔයාලට කෙලින්ම ඔයාලා ජෙනරල් ඕවර්විව් එකේ අපි ලියන්නේ ප්‍රධාන වශයෙන් පේන්නේ. හරිද? ඒ කියන්නේ significant changes ටික. significant changes ටික වෙන විදිහෙන් කියනවා. මේ දෙන්න significant. ඇයි මේ දෙන්නගේ වැඩිවීම අතිශයින්ම වැඩි. අපි ඔය දෙන්න ලියලා ඊට පස්සේ තමයි අපි specific paragraph වලට එනකොට අපි ලියන්නේ හරි මෙන්න මෙහෙමයි අපේ දීපු එක දීලා තියෙන ජෙනරල් ඕවර්විව් එකේ මෙන්න මේ දෙන්න වැඩි මේ දෙන්න අඩුයි මේක තමයි අනිත් අයගේ තියෙන්නේ. ඔන්න ඔය තර්කය තමයි මේ වගේ තැනකදී අපි දෙන්නේ. හරිද? ජෙනරල් ඕවර්විව් එකේ තියෙන දෙන්නගේ අසමානකම් දෙකක් තියෙනවා. ඒකම තමයි අනිත් දේවල් අතරත් තියෙන්න ඕන කියන එක තමයි අපි දෙන්න ඕනේ. ඒක අපි ස්පෙસિෆික් පැරග්‍රාෆ් වලදී අපි ආයි කියන්නේ. හරිද? ප්‍රධාන දෙක අපි පාවිච්චි කරලා තියෙනවා ජෙනරල් ඕවර්විව් එකේදී අනිත් ඒවා ටික අපි ස්පෙસિෆික් පැරග්‍රාෆ් එකේදී දෙන්න ඕන අර උඩ තියෙන ආගියුමන්ට් එකට සපෝට් කරනවා. හරිද? උඩ තියෙන ආගියුමන්ට් එක මොකද්ද? එයාට සපෝට් එක අනිවාර්යෙන් දෙන්න. හරි? ඒ සපෝට් එක දෙනකොට හරිද? ඒ සපෝට් එක දෙනකොට ඔයාලා මතක තියාගන්න අපිට අවශ්‍ය වෙනවා තව පොත්. හරිද? ඒ කියන්නේ වචන අවශ්‍ය වෙනවා. හරිද? වචන කියන එකෙන් මම කියන්නේ මේවට අපි ස්පෙસિෆික් වචන පාවිච්චි. right? ස්පෙસિෆික් වෙන වචන. ඒ ස්පෙસિෆික් වෙන වචන variety එකක් එක්ක පාවිච්චි කරන්න. හරිද? variety එකක් එක්ක පාවිච්චි කරන්න. upward trend එකක් නම් මොකද්ද කියන්න ඕනේ? හරිද? ඒ upward trend එකක් ගැන කතා කරනවා නම් අපි upward trend වලට කියන්න ඕන හැම වචනයක්ම අපි දැනගෙන ඉන්න ඕන. upward trends වලට පාවිච්චි කරන්න පුළුවන් හැම වචනයක්ම. අපි හැමතැනම rise කියොත් ඒක වැඩක් වෙන්නේ නැහැ. එක්ක increase කියලා කිව්වොත් වැඩක් වෙන්නේ නැහැ හැමතැනම. හරිද? අපි අනිවාර්යයෙන්ම මාරු වෙන්න ඕන. අපේ වචන ටික මාරු වෙන්න ඕන. rise, increase, growth, improve, jump, leap, hit the peak, හරිද? climb, double, climax, හරිද? triple ඔය වගේ වචන අනිවාර්යයෙන්ම මාරුවට තියෙන්න ඕන. හරිද? ඔය වගේ වචන අනිවාර්යෙන් මාරුවට තියෙන්න ඕන. ඔය වගේ වචන මාරු එක නැතුව ඔයා එකම දේ පාවිච්චි කරනවා නම් ඔයාගේ වර්ඩින්ග්ස් ඇතුළේ ඔයා එකම දේ පාවිච්චි කරනවා නම් අනේ මම නම් කියන්නේ පුතේ ඔයාලා නවතිනවා 5.5 වලින්. මම එතනින් එහා කිසිම දෙයක් කියන්නේ නැහැ ඔයාලට. ඔයාලා කෙලින්ම නවතිනවා 5.5 වලින්. මම අද කිව්වා කියලා හිතේ තියා. හැබැයි ඔයා වර්ඩින් වෙනස් කරනවා නම් ඔය විදියට. හරිද? rise කියන එක තැනකට කියනවා rise කියනවා ඊට පස්සේ තියෙනවා increase කියලා. හරිද? ඉන් පස්සේ දානවා grow කියලා. හරිද? ඉන් පස්සේ දානවා hit the peak කියලා. ඊට පස්සේ දානවා climb කියලා. ඊට පස්සේ කියනවා double කියලා. hit climax කියලා කියනවා. ඔය වගේ වචන වෙනස් කර ලියනවනම් හරිද? ඔය වගේ වචන වෙනස් කර ඔයාලා ලියනවනම් හරි? අනිවාර්යෙන් කවිෂ්ක දෙන්නම් ඒ වචන ලිස්ට් එක. ඒ පොත මම දෙන්නම්. හැමෝටම මම ඒ පොත දෙන්නම්. හරිද? ඒ වචන ඔයාලා පාවිච්චි කරනවා නම් වෙනස් කර growth එක වැඩි වෙලා තියෙන තැන් වලට ඒව වචන පාවිච්චි කරනවා නම් උතේ බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ලකුණු හම්බ වෙලා ඉවරයි. ඊට පස්සේ downwards trend එකක් ගැන කතා කරනවා. downwards trend නුත් තියෙනවා මේ. downwards trend ගැන කතා කරොත් පුතේ අනිවාර්යයෙන්ම downwards trend set එකකට පාවිච්චි කරන්න පුළුවන් වචනේ. මම ඔයාලගෙන් අහුවොත් ඔයාලා කෙලින්ම කියන්නේ decrease කියලා. තවත් එක්කෙනෙක් දෙන්නේ කියා decline කියලා. හරිද?
එතකොට ඔය වචන දෙක විතරක් පාවිච්චි කරන්න එපා. හරිද? increase, decline, fell, drop, reduce, reduction. හරිද? plunge, dip, collapse, slide. හරි? ඔන්න ඔය වගේ වචන ඔයාගේ මේක ඇතුළේ පාවිච්චි කරන්න. ඔයාගේ වචන සෙට් එක ඇතුළට දාන්න ඕවගෙන. ඕවා දානකොට පුතා ඔයාගේ vocabulary variety එකක් එක්ක දුවන්නේ. ඔයාගේ vocabulary පුතා variety එකක් එක්ක දුවනවා නම් ඔයාලට vocabulary වලින් ලකුණු හම්බුනවා. හරිද? vocabulary වලින් ලකුණු හම්බුලා මම මේ ඔයාලට කියන්නේ task 1 එකේ academic task 1 එකේ ලකුණු ගන්න පළවෙනි ලේසිම විදිය. මේක තමයි academic task 1 එකේ ලකුණු ගන්න පළවෙනි ලේසිම විදිය. ඔයාලට සිද්ධ වෙනවා මේ විදියට පුළුවන් තරම් ඔයාලගේ වචන එක වල variety එකක් දෙන්න. වචන වල variety එකක් දෙනකොට පුතේ ඔයාලගේ vocabulary හොඳයි කියලා තමයි ඒගොල්ලෝගේ judgment එක එන්නේ. වචන වල variety එකක් එක ඔයාලට ලකුණු. එතනින් ඔයාලා ලේසියෙන් ගන්න පුළුවන්. task 2 එකට වගේ specific වචන මේ වෙන වචන හොය ඉන්න ඕනේ නැහැ. මේවා specific cases. Right? All of them are these are specific cases. එතකොට ස්පෙસિෆික් නම් මේ ටික පාඩම් කරගත්තත් ඔයාලට බරක් වෙන්නේ නැහැ. හරිද? ඔය වචන සෙට් එක පාඩම් කරගත්තත් ඔයාලට බරක් වෙන්නේ නැහැ. ඒ නිසා මතක ඇතුව ඕවට කියන්න පුළුවන් දේවල් හොයාගන්න. ඊට පස්සේ ස්ටේබල් ට්‍රෙන්ඩ් එක ගන්න. ස්ටේබල් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ සමාන එකක් න ะ. හරිද? සමාන විදියට යනවා නම් කොහෙවත් වෙනස් වෙන්නේ නැතුව. remain the same, remain steady, hold steady, remain constant. හරිද? reach a plateau. Right? Remain constant. Stay the same, even out, remain static. ඔය විදියට වචන වෙනස් වෙන්න ඕනේ. හරිද? stay in a steady level. ඔය වගේ වචන වෙනස් වෙනකොට තමයි පුතා ඔයාලට එන්නේ ලකුණු. fluctuate වෙනවා කිව්වොත් fluctuate එක. පළවෙනි එකම fluctuate. හරි. vary වෙනස් වෙනවා. fluctuate. go through an erratic period. Go through an erratic period. Rise and fall erratically. ඔය වගේ වචන වෙනස් කරන්න. හරිද? ඊට පස්සේ අපි කිව්වොත් change of degrees, large movement, change of degrees, small movement. ඔය හැම එකම ඔයාලා වෙන වෙනම පාවිච්චි කරන්න. ඔයාලගේ මේ ටික map වලට පාවිච්චි කරන්න බෑ හැබැයි. හරිද? මේ මං කියපු වචන ටික map වලට පාවිච්චි කරන්න බෑ. ඔයාලට map වලට පාවිච්චි කරන්න වෙනම වචන සෙට් එකක් වෙනම. හරිද? ඒ වගේම ඔයාලට බය නැතුව time phrases දීලා තියෙනවා. මෙන්න මේ වගේ time phrase එකක් දීලා තිනොත් හරියට tense එක select කරගන්න. tense එක වර්ධියට යන්න එපා. tense එක වර්ධියට ගියොත් විනාශයි. මොකද 1990 දීලා තියෙන එකෙන් ඔයාලා පළවෙනි ටික කොහොමද පළවෙනි එක ලියන්න වෙන්නේ present tense නේ. එතනින් පස්සේ ටික past tense යන්න නැතුව ලියාගෙන ගියොත් කතා කරන්න එපා. හැබැයි මෙහෙම දෙයක්. ඔයාලා ඒක වෙනස් නොකර tense එක වෙනස් නොකර. හරිද? ඔය විදිහට තියාගෙන තියෙනවා. හරිද? මේ දීලා තියෙන උත්තරේ විදිහට යන්න ගියොත්. right? අන්න හරි. tense එක වෙනස් නොකර මේ විදිහට ගියොත් හරි. හැබැයි වෙනස් කරොත් ඔයාලගේ වැඩේ එතනින් ඉවරයි. ඒක මතක තියාගන්න. ඒ නිසා දීලා තියෙන time frame පිළිබඳව දැඩි අවධානයක් තියාගන්න. දීලා තියෙන time frame මොනවද කියන එක හොඳට බලන්න. instructions කියවන්න ලියන්න කලින්. right? ඊට පස්සේ comparison කරන්න අවශ්‍ය වුණොත් අපිට comparison එකක් කරා ගන්න අවශ්‍ය වුණොත් right? ළඟින් යනවා කියලා කියන්න වුණොත් be closely followed by. හරිද? ඊට rather නැත්තම් similar කියන්න වුණොත් be quietly ඒ කියන්නේ be කියන්නේ be verb එක be quite similar. හරිද? be quite similar. ඔන්න ඔය විදියට. right? hold on. ඔයාලට මගේ screen එක පේන්නේ නැද්ද? ආයි මම ගන්නම්. දකින්න sorry ඔයාලට පේන්නේ නැත්තම්. දැන් පේනවා ඇති මං හිතන්නේ. okay thank you. right? ඔය විදියට වචන වෙනස් කරගන්න. හරිද? comparison කරන්න වෙනම වචන සෙට් එකක් තියෙනවා. approximation ළඟින් යනවද දුරින් යනවද? ඒවට වෙනම වචන සෙට් එකක් තියෙනවා. ඔය වචන සෙට් එක. හරිද? paraphrasing කරන්න. දැන් අපි කිව්වොත් graph දෙක මේවා කරන්න කියලා this graph shows. ඕක තමයි ඔයාලගේ මේක. ඔයාලා commonly ලියන්නේ ඕක. හරිද? ඇයි අපිට කියන්න බැරි this graph provide information. හරිද? this graph provide information. paraphrase කරන්න. හරිද? paraphrase කිරීම හරහා අපිට කරන්න පුළුවන් ගොඩක් දේවල්. හරිද? describe big prediction. prediction එක ඕක එන්නේ future tense future පැත්තට කියපු එක. හරිද?
ෆියුචර් පැත්තේ තියෙනවා නම් යම් කිසි වාක්‍යයක් පැරග්‍රාෆ් එකක් අපිට අහුවෙලා තියෙනවා ෆියුචර් පැත්තේ. හරිද? අන්න එතෙන්ට අපිට පුළුවන් ප්‍රෙඩික්ෂන්ස් කරන්න. හරිද? ප්‍රෙඩික්ෂන්ස් කරන්න පුළුවන්. ප්‍රෙඩික්ෂන් කරන්න. ඒ ප්‍රෙඩික්ෂන් නුත් ඔයාලට ගොඩක් උදව්වක් වෙනවා. හරිද? ඒ ප්‍රෙඩික්ෂන්ස් නුත් ඔයාලට ලොකු උදව්වක් වෙනවා. ඒ නිසා ඒ ප්‍රෙඩික්ෂන්ස් වලින් ගන්න පුළුවන් දේ කරන්න පුළුවන් වචන වලින් ඒ කරන්න පුළුවන් දේවල් කරන්න. මේ පොත මම දෙන්නම් මේක ගොඩක් හොඳයි ඔයාලට. ඊට පස්සේ කන්ක්ලූෂන් එකට to conclude to sum up ඒ වගේ වචන වෙනස් කර කර ලියන්න. ඔයාලගේ vocabulary rich වෙන තරමට එතනින් ඔයාලට ලකුණු ගන්න පුළුවන්. ඔය vocabulary wise ලකුණු ගන්න. right? ඔය vocabulary wise ලකුණු ගන්න. හරිද? අපි vocabulary wise ලකුණු ගනිද්දී එතනින් එහා තියෙනවා තව concept set එකක්. ඒ concept set එක තමයි පුතා මම ඔයාලට කිව්වා task achievement කියලා concept. ඊට පස්සේ මම ඔයාලට කිව්වා CC කියලා. chief clerk නෙමෙයි, I කියන්නේ chief clerk නෙමෙයි, CC කියන්නේ how well you organize your ideas and how well you present your ideas. එහෙම නැත්නම් coherence and cohesion කියන concept එක. හරිද? ඕක ඔයාලා රඳා පවත්වා ගන්න ඕනේ. එතෙන්දි මතක තියාගන්න එක ඡේදයක් ඇතුළට එක දෙයක් විතර එක ටොපික් එකක් විතර අල්ලන්න. එක ඡේදයක් නැතුව ඔයා එක ඡේදයකට යනවා නම් ඒ වාක්‍ය දෙක වෙනස් වෙන තැන් දෙකේ. හරිද? ඔයා පළවෙනි එකේ කියනවා මේකේ නම් අපි කියමු පළවෙනි මේ පැරග්‍රාෆ් එකේ මුල් ටිකේ කියනවා diseases ගැන. හරිද? දෙවෙනි එකේ කියනවා නම් අපි දෙවෙනි භාගයට කියනවා නම් research funding allocation ගැන. හරිද? research funding allocations ගැන දෙවෙනි භාගයට අපි කියනවා නම් ඒ දෙක මැද්දෙන් transition sentence එකක් කියන්න. ඒ දෙක මැද්දෙන් transition sentence එකක් කියන්න. එතකොට ඒ දෙක වෙන් වෙලා පේනවා කියවන කෙනාට. ඔන්න ඔය විදිහට ලියන්න. හරිද? comparison කිරීම අනිවාර්යයි. comparison නොකර ඉන්නේ නැහැ. එපා. මොකද ඒකෙන් තමයි තවත් ඔයා ලකුණු හම්බ වෙන්නේ. හරිද? ඒ වගේම tense එකෙන් grammar පැත්ත cover කරනවා. ඔයා මේකේ නම් past tense එක හරියට දුන්නොත් grammar වලින් ඔයාට ලකුණු. task achievement කියලා කියන්නේ මේකේ හැම main component එකක්ම ඔයා cover up කරන්න. හරිද? හැම main component එකක්ම ඔයාගේ අතින් cover up වෙනවා. එහෙම වුණොත් එතනිනුත් ලකුණු. හරිද? මතක තියාගන්න. එතනිනුත් ලකුණු වෙනවා ඒවට එහෙම වුණොත්. ඒ දේවල් නොකර හිටියොත් ඔයා අනිවාර්යෙන්ම ඔයා 5.5 වලින් මේ වෙනවා. හරිද? ඒකට හේතුව මොකද? ඔයාගේ මාකින් ස්කීම් වල මම පෙරේද පෙන්නුවා මාකින් ක්‍රයිටීරියා වල 5 වලට දෙන දේවල් ටික. ඒ ටික යන්නේ. ඒ වගේම ලියනකොට error free sentences ලියන්න. error free sentences ලියද්දී ඔයාට ලකුණු ගන්න පුළුවන්. හරිද? මේ වගේ එකකදී මම කිව්ව විදිහට මේ වගේ තැනකදී නම් ඔන්න ඔය විදිහට ඉස්සෙල්ලා question එක paraphrase කරන්න, ඊන් පස්සේ general up and close ටික ලියන්න. එහෙම නැත්නම් general overview කිව්වත් වර්ධි නෑ. specific paragraph වලට එන්න ඊට පස්සේ specific paragraph වලින් ඔයා return එක දෙන්න ඊට conclusion එක. conclusion එකේදී කරන්න ඕන අපි උඩින් කියන general overview එක ආයි re-paraphrase කරා. ආයි දෙවෙනි පාටත් paraphrase කරා. ඔයා තවත් විදිහකට ඒක කියන්න. ඒක කියලා එතන ඔයා කියන්න මෙන්න මේ හේතු නිසා අපිට කියන්න පුළුවන් මෙන්න මේක. ඔන්න ඔහොමයි අපි graph එක bar graph එකක් දෙකක් තියෙනවා නම් අපි ඕකට balance කරන්න ඕන ඔන්න ඔය විදියට. හරිද? ඔන්න ඔය විදියට තමයි අපි balance කරන්න ඕන. මතක තියාගන්න ඔය ලියන විදිය. ඔය bar graph දෙකක් ආවොත්. right? bar graph දෙකක් ආවොත් අපි ලියන්න ඕන ඔන්න ඔය විදියට කියන එක අමතක කරන්න එපා. බලමු මේකට දීලා තියෙන උත්තරේ. මම උත්තරයක් දීලා තියෙනවා. මේ බලන්නකෝ. හරි. The above bar charts compare the amount of death in Somlan and the research funding allocation for each diseases in the year of 1990. ඔන්න පුතේ question එක paraphrase වෙලා. තනිකරම question එක paraphrase කළා ගිහින්. question එකෙන් අපි question එක පිළිබඳව තවත් අමතර තොරතුරු දීලා. හරිද? question එක අපේ වචනෙන් ලියලා. හරිද? ඉන්පස්සේ මම යනවා general overview එක ලියන්න. මට general overview general up and down කියලා තියෙන එක. හරිද? මම ඒක මෙහෙම ලියලා තියෙනවා. disease එකක් පිළිබඳව කතා කරන්නේ නැතුව මම කෙලින්ම අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. It is clear that,
the research funding allocations are not totally determined by the seriousness of the disease. හරිනේ. ඕක තමයි basic concept එක. ඕක එකක්වත් මේකට ගැලපෙන්නේ නැහැ. මේ කරලා තියෙන දෙයට මේ දීලා තියෙන දෙයට ගැලපෙන්නේ නැහැ. seriousness එක දිහා බලලා නෙමෙයි මොකද කරලා තියෙන්නේ. research funding allocation ප්‍රමාණය තීරණය කළා තියෙන්නේ. ඒක පැහැදිලිව පේනෝනේ. AIDS වලින් පොඩි ගානක් මරනකොට research funding allocation ප්‍රමාණය වැඩි. හරිද? ඔන්න දෙන්න ඔන්න මගේ argument එක. That is my argument which I am going to prove using my report. හරිද? මේ report එක පාවිච්චි කළා මම ඒක තමයි prove කරන්නේ. හරි? මගේ argument එක ඕක. මම ඕක තමයි prove කරන්නේ. දැන් බලන්න ඒක එහෙම වෙනවද කියලා. In 1990 the amount of deaths caused by AIDS is 0.2 million. හරිද? AIDS වලින් අපිට මේ වෙලා තියෙනවා 0.2 million ගිහිලා තියෙනවා. හරිද? Whereas from leprosy the lowest death rate of 0.1 million could be seen. leprosy වලින් අඩුම එක. ඔන්න comparison එක. whereas කියන එක දාලා comparison. හරිද? Comparing malaria and tropical diseases, it could be seen that a slight growth in malaria than tropical disease. අන්න තවත් comparison එකක් ගියා. හරිද? As the highest, TB could be seen with the rate of 1.7 million deaths, yet there is a huge decline in diarrhea. Diarrhea වල decline එකක් තියෙනවා, huge decline. That's one. හරිද? ඔන්න දෙනවා transition sentence එක. Right? ඔන්න තියෙනවා පුතේ transition sentence එක. ඔන්න transition sentence එකක් ඇවිල්ලා. These figures are මේක මම වර්තමාන ඉඳලානේ ලියන්නේ. මම මේක වර්තමාන ඉඳලා ලියන්නේ. ඒ නිසා ඒ transition sentence එක මම කියනවා present tense වලට. හරිද? These figures are contrasted with the research funding allocation of the each disease. කෙලින්ම කියනවා research funding allocation එකේදී මේක නම් එකක්වත් බෑ contrast ගැලපෙන්නේ නැහැ. හරිද? By looking at the above bar chart, it could be clearly seen that the research funding allocation of AIDS and TB are not wholly determined by the seriousness of the disease. හරිද? කෙලින්ම කියලා තියෙනවා මේ එකක්වත් මේ seriousness එකක් එක්ක මේව කළා නෙමෙයි target එක දීලා තියෙන්නේ. Right? කෙලින්ම කියලා. There is no seriousness. Right? අපි ඊළඟට කියනවා which could be seen from the other diseases as well. අන්න දෙනවා නිගමනය. Right? අන්න දෙනවා මගේ නිගමනය. මම කෙලින්ම කියනවා මේක තමයි අනිත් diseases වලත් තියෙන තත්ත්වය. මේක තමයි අනිත් diseases වලත් මට දෙන්න පුළුවන් නිගමනය. ඔන්න conclusion එකක් මම දීලා. conclusion එක මම දෙකට කඩලා නෙමෙයි ගෙනල්ලා තියෙන්නේ. Right? මම දෙකට කඩලා නැහැ. හරිද? මම දෙකට කඩන්න නැතුව ගෙනල්ලා දීලා තියෙනවා. පැහැදිලිද? ඔන්න ලියන්න ඕන විදි. හරිද? ඔයාලා අපි graph එකකට ලියනවා. හරිද? ඒ වගේම ඔයා basics ටික ඔයා IELTS writing task 1 එකේ මතක තියාගන්න ඕන basic ටික තියෙන වීඩියෝ එකක් මම පෙන්නන්නම්. ඒ වීඩියෝ එකේ තියෙන දේවල් ටික ලියා ගන්න. මොකද because that's very much important for you guys because මෙතන මම කිව්වේ එකක් ලියන්න මේකේ කියවන හැම දෙයක්ම ලියා ගන්න. මොකද මේ කියන ටිකත් එක්ක ඔයාලට මීට වඩා ගොඩක් හොඳ තැනකට යන්න පුළුවන් කියන එක මම පැහැදිලිව දන්නවා. ඒ පැහැදිලිව දන්න නිසා තමයි මම මේක ඔයාලට ප්‍රෙස්ක්‍රයිබ් කරන්නේ. බලන්න. Okay, so let's go ahead and start going through how to do IELTS writing task number 1. On the IELTS exam, you have two writings that you have to do. You have to do a task number 1, and you have to do a task number 2. You have to do both. You don't have an option. Task number 1, a lot of students struggle with task number 1, and I think the main reason why is because they don't really understand the proper method and strategy for doing task number 1. I'm going to teach you how to use the right form, the proper form to write any graph, table, chart, diagram, whatever it is. There's just one form you need to use, and there's a very specific strategy you need to use for each paragraph. And once you learn that, you're going to see that it's really, really easy to do the writing task that we have to deal with here. All right, so let's get started. Here are the basic rules that I'm going to give you. I need you to do about 8 to 11 sentences
not lines, sentences. Everybody knows what a sentence is. You need to create 4 distinct and purposeful paragraphs. Each paragraph has a purpose, right? You must have 150 words minimum, and it must be completed in 20 minutes or less than 20 minutes. You have to finish it. Okay. Here are our goals when we are talking about task number 1. These are the things we have to accomplish for the grader. When the grader is looking at our task number 1, if they see these things accomplished, you are going to be able to get a really good score if you've done all the other things that are necessary to be able to get a good score. So, for example, you want to be able to describe what the graph is about in your own words. That's the first thing you want to be able to do. You have to be able to give a general description of what the graph is about. Next, you have to give an overview of the graph. An overview. Here's where you discuss the highest and lowest points in general, the greatest and least amounts. Describe the common things that are in a diagram. All right, so that's what that means by giving a general overview. And then finally, the last thing we have to accomplish is make real comparisons of the details in 2 different paragraphs. We have to look at the major differences and similarities and make comparisons. Don't just tell me what we can just see obviously, right? Make real comparisons of the details, and I'm going to show you how to do that. By accomplishing these goals that I have listed here, you're going to end up with 4 distinct paragraphs, and you're going to be able to get a really good score on the exam because you're giving the grader what they need. Right? That's what it's always about. It's always about giving the grader what they need to be able to give you a good score. Now, how are you graded? I'm going to go into grading a little bit more in another lecture when I go over the grading chart for writing task number 1. But in general, you're graded on your task development, which is how well do you answer the question. You're graded on your coherence, which deals with the organization of your ideas and the connections between your ideas. You're graded on your vocabulary, all right, and we're looking at, academic vocabulary, subject-specific vocabulary, using adjectives, adverbs, synonym language, and of course you're graded on your grammar, the level of mistakes that you make, and the level of grammar that you're using. So you're graded in these 4 different areas, and it's really important that you understand that. You're graded in these areas, so you have to be able to do well in all these areas to get a really high score. If you understand the question very well, and you're coherent, but your grammar and your grammar and your vocabulary are horrible, you're not going to get a good grade. It's as simple as that. You're just not going to get a good grade, so you can't do that. All right, a couple of things to remember about IELTS task number 1. Don't give your opinion. All right, this is not an opinion essay. I should never see I in your essay. We should never see the letter I. You don't have opinion. Okay, you don't have an opinion. The IELTS task number 1 is a factually based essay. You're only allowed to talk about and utilize the information that's in the graph or the chart or the diagram. Second thing that's really important that some students do is they write too much. They just say, well, I'm going to just talk about every single thing that I see. That's what I'm going to do, talk about every single thing that I see, and they write too much. And it's unorganized and it's not good. Another thing that's very helpful to do is to use sentence variety as much as you can. You show the ability to make compound and complex sentences. I can't stress that enough. Show that ability. Show the ability to write higher level grammar and higher level vocabulary. You have to show it because it's an English test. They're grading your level of English, so you have to show it. All right. Number 4 is very helpful. Develop a plan and stick to it. I'm going to show you how to develop a plan, and you're going to once you see the plan that I use, you're going to be able to implement that same plan and be able to do very, very well. And the 5th thing that is really helpful in terms of getting a really good grade is you have to be able to make sentences that don't have mistakes, right? You can't make simple mistakes, all right? In terms of your articles, your prepositions, just your basic fundamental grammar. Write sentences that don't have mistakes. The more sentences you're able to write where you don't have mistakes,
you're going to be able to get a much better score. Okay? All right, so those are just some key things to remember. And I will be pointing out some other key points or key things to remember along the way. All right, so in terms of, I told you before that when you're doing this, you're going to be writing 4 paragraphs. Okay, 4 paragraphs. Paragraph number 1 is your introduction. Okay, is your introduction. And you're going to tell what the graph is about in your own words. You're going to do this in 1 sentence or possibly 2 sentences maximum. 1 sentence or 2 sentences maximum, that's all. That's paragraph number 1. Then we have paragraph number 2, which is our overview paragraph. Here you're going to tell the reader the highest and the lowest, the greatest or the least, or the common things that you see. Paragraph number 2 is going to be 2 sentences or possibly 3. That's all. 2 or 3 sentences for a general overview. Okay? So those are the first 2 paragraphs. And then in paragraphs 3 and 4, which we're going to talk about a little bit later, I don't have it on here right now. We're going to talk about it. We are going to talk about it a little bit later. Paragraphs 3 or 4, and 3 and 4 are where we talk about our specific details in terms of comparing them. All right. Some common mistakes that students make is that makes them get a low score. It's very important to know. Paraphrasing. All right. Students who copy the question language exactly. ඔන්න ඔයාලා විනාශම කරගන්න දැන් ටික. හරිද? මගේ එකම රික්වෙස්ට් එක පළවෙනි සැරේම කොපි කරලා ලියන්න එපා question language එක ඒ විදිහටම. හරිද? question languages ඒ විදිහටම කොපි කරන්න එපා. ඒක ලොකු ප්‍රශ්නයක්. right? මොකද question languages ටික ඔයාලා එහෙම ඒ විදිහටම කොපි කරන්න ගියොත් වෙන්නේ ඔයාලගේ වැඩේ අවුල් වෙනවා. ඒ නිසා මතක ඇතුව question languages මොකද්ද කරන්න ඕන? හරියට question languages ටික question එකේ තියෙන language ඒ විදිහටම භාවිතා කරන්න එපා. ඒක paraphrase කරන්න. question එකේ තියෙන languages ඒ language එක ඒ විදිහටම ගන්න එපා. ඒක paraphrase කරන්න. හරිද? ගොඩක් අය කරන එකම දේ තමයි ඒ question language එකේ තියෙන දේවල් ටික එහෙමම ගෙනල්ලා ඔබනවා. හරිද? question එකේ තියෙන දේවල් ටික ඔයාලා එහෙමම ගෙනල්ලා ඔයාලා එහෙමම ගෙනල්ලා ඒක එබුවාම සිද්ධ වෙන්නේ. මතක තියාගන්න ඔයාගේ ස්කෝර් එක බහින එක මොකද paraphrase කිරීම හරියන්නේ නැහැ. හරිද? ඒ වගේම තමයි separate the paragraph. මම ලියපු එක වගේ එකක් ලියන්න ඒක paragraph එක separate වෙලා තියුණා නම් කියවන්න ලේසි විදිහට separate වෙලා තියුණා නම් අන්න හරි. හරිද? අන්න හරි. හැබැයි මගේ වෙලා තියෙන්නේ ඒකත් එහෙම තිබුණේ නැහැ. ඒ දේ කරන්නත් එපා. හරිද? මොකද ඒගොල්ලෝ කියවන්නේ නැහැ. ඒගොල්ලෝ හරියට ඒක බලනවා. ඒක නිකන් අර දැකපු ගමන් පේන්න තියෙන්න ඕනේ යාළුවා. එහෙම දැකපු ගමන් පේන්න නොතිබෙන දෙයක් නම් යාළුවා එතනින් යාළුවගෙන් ඔයාලට සමාවක් එන්නේ නැහැ. හරිද? ඊට පස්සේ අනිත් එක තමයි දකින්න හැම විස්තරයක්ම ඔක ලියන්න යන්න එපා. Because it will do a great damage to you by means of everything. හරිද? ඔයාට හැම පැත්තකින්ම ලොකු ප්‍රශ්නයක් ඒක ඇති කරાવી. මොකද ඒ ඇති කිරීම හරිද? ඔයාලා 150ට වඩා ලියන්න යාම දකින්න හැමදේම ලියන්න යාම වෙන්නේ ඔයාලගේ writing එකේ quality එක බහින එක. Because you don't know how to control yourself. හරිද? You don't know how to control yourself. It's a self control level, right? That's the first thing. හරිද? That's the first thing. හරිද? ඒ control එක ඔයා ගන්න. හරිද? බය නැතුව ඒ දෙක ඒ වචන 150 ඇතුලේ ලියලා දාන්න. ඊට එහා යන්න එපා. ඊට එහා sentence එකක් දෙකක් උපරිම ඇති. හරිද? Don't worry Chandima, the YouTube link is there. ඒ නිසා ඔය විදියට ලියන්න. ඔතනින් එහා දේවල් කරන්න යන්න එපා. මොකද ඔතනින් එහා දේවල් ඔයාලා කරන්න යනවා කියන්නේ ඔයාලා එතනින්ම ඉවරයි. හරිද? ඊළඟ දේ තමයි ඔයාලා වරද්දන්නේ failure to specific. Failure to be specific. ඔයාලා specific වෙන්න ඕන. ඔයාලා අනිවාර්යෙන් specific වෙන්න. Right? Specific වුණ නැත්නම් ඔයාලා
ඔයාලගේ ස්පෙසිෆිකේෂන්ස් වලට හරියට ස්පෙસિෆික් වෙලා ඔයාලා මේක ලිව්වේ නැත්තම් කම්පැරිසන් නැත්තම් ඔයාලට ෆැක්චුවල් ඉන්ෆර්මේෂන් නැත්තම් ඔයා කියන දේ හරියට කියලා නැත්තම් ෆැක්චුවල් ඉන්ෆර්මේෂන් දීලා මතක තියාගන්න ඔයා කෙලින්ම ලෝ ස්කෝර් හරිද ඊළඟ එක අර මං කිව්ව විදිහට everything approach දකින්න සේරම දේවල් ටික ලියන right දකින්න සේරම දේවල් ටික ලියනවා ඒක ලිව්වොත් ඔය ඉවරයි ඊළඟ ලොකුම ප්‍රශ්නේ තමයි ඔයාලා ගොඩක් අයට රයිටින් පේපර් එක දුන්නාම ටයිම් මැනේජ්මන්ට් එක මෙලෝදියක් මතක right ටයිම් මැනේජ්මන්ට් එක nothing nail ඉවරයි ටයිම් මැනේජ්මන්ට් කරලා පුදු කරලා නැති කරගෙන ටයිම් මැනේජ්මන්ට් ඔක අද මම මේ පාර එක්කෙනෙක්ගේ දැක්ක මම ඔය ප්‍රශ්නේ ඒකට වෙලා ඉතිුනේ everything approach general කරපු එක්කෙනෙක් view me everything approach but when it comes to essay done and dusted because time was not enough to write the essay ඒ වගේ time management එක හරියට තියාගන්න ඔය දේවල් ටික නැති වුණොත් තමයි පුතේ ඔයාලා විනාශ කියලා ඔයාලා හිත හදාගන්න හරිද preparation checklist right preparation checklist ඔයාලා මේක ලියපු ගමන් මෙන්න මේ දේවල් ටික මෙහෙම මෙතන එක දෙකට මම එකග වෙන්නේ නැහැ පැරග්‍රාෆ් හතරක් ලියන්න ඕන කියන එකට මම එකග වෙන්නේ නැහැ මොකද අපිට ඕන සමරි රයිටින් ලියන ස්ටයිල් එකේ අපිට ඔය දේ ලියන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා හරිද අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕන question types ටික අපිට එන question types ටික හරිද ඔය ටික දන්නවද කියලා දැන් මම ඔය ටික කිව්වා හරිද ඊට පස්සේ පුළුවන් තරම් මේක ප්‍රැක්ටිස් කරන්න හරිද try to look at this graph in a very logical manner හරිද logical manner එකක ඔයාගේ graph එක දිහා බලන්න try එක ගන්න. එහෙම නැතුව යන්න එපා. හරිද මොකද එහෙම නැතුව ගියොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. මම ඊළඟට පෙන්නන්නම් gradings ටික මම ඔයාලට අතිශයින්ම වැදගත් ඒ විදිහක gradings ටික මම පෙන්නන්නම් කොහොමද grade වෙන්නේ කියන එක මේ වගේම වීඩියෝ එකකින්. එතකොට එයාලා මේ වීඩියෝ එක කියාවි ඒක යන්න ඕන විදි understand why we don't write a conclusion if necessary හරිද මම උදේට ඒක එකතු කරනවා if necessary අවශ්‍ය නැත්තම් අපි ලියන්න ඕනේ නැත්තේ ඒ කියන එක තේරුම් ගන්න හරිද අවශ්‍ය නැත්තම් හැබැයි ලියන්න පුළුවන් now how to know write an overview එක දෙන විදිය ඔළුවට දා ගන්න ඕනේ හරිද practice selecting key information දකින දේ ලියන්න බෑ key information ටික select කරගන්න හරිද to be able to write a good comparing sentences තියෙන්න හරිද be able to describe changes and trend ඒකත් ඔය trends ටික explain වෙලා තියෙනවා හරිද be able to use passive to describe steps in the process passive try to use passive tense හරිද tenses as if you can මම කියන්නේ බැරි නම් පාවිච්චි කරන්න කියලා because it's going to be a very difficult task right ඒක මතක තියාගන්න මම දැන් gradings පිළිබඳව එකක් පෙන්නන්නම් මේක ඔයාලට වැදගත් වෙයි මෙන්න බලන්න gradings පිළිබඳව තියෙන මේක Okay, so these are the band descriptors for the IELTS exam. These are the band descriptors for the IELTS exam. And as you can see, the highest possible score is a 9, and the lowest possible score that you can get is a 0. All right, it's almost virtually impossible to get a 0. The only way you get a 0 is if you just don't even show up for the exam, or you just come to the exam and you sit there and cry because you don't know what you're doing. All right, so it's really hard to get a 0. Okay. And basically, it's hard to get a bad score. It's hard to get a 1. It's hard to get a 2. I mean, you have to do really, really bad to get a 1 or a 2. I mean, really bad. And if you're getting a 1 or a 2, you probably shouldn't be taking the exam anyway. Okay, so I'm more speaking towards the people who are able to get a score of a 6, 7, 8, or 9. Okay, because to get into any decent, really decent university in the United States or the UK or Australia, New Zealand, you need to be getting scores of 6 or higher. All right.
Especially if you want to go to a really, really good university, 7 or higher. That's what they're looking for. All right. So that's what we're going to talk about. So as I told you earlier, when they're grading you, you're graded in your 4 areas. You're graded in your task achievement. You're graded in your coherence and cohesion. You're graded in your lexical resource. That means vocabulary. It's a fancy way of saying vocabulary. And you're graded on your grammatical range and your accuracy. So when people ask me, well, how do I get a 7 in my writing? Well, are you doing the things that get you a 7? How do I get an 8 in my writing? Are you doing the things that get you an 8 in your writing? Now, it's also important to understand that you can get different scores in different parts. For example, you might get a 7 in your task achievement, 8 in your coherence, a 6 in your vocabulary, and a 6 in your grammar, right? And so then you would add up all those 4 scores and divide it by 4, and then that will get you your overall writing score for task number 1. Okay, so you don't have you possibly might not have the exact same score in each of these different 4 categories that we're looking at here. All right, but if for example, if you're going to get a 7 in your task achievement, it means that you present a clear overview of the main trends for task number 1, the differences and the different stages, right? You cover the requirements of the task. In terms of coherence for a 7, you logically organize the information and ideas. There's clear progression. That's why I tell you that you have to write 4 distinct paragraphs, and each paragraph has a purpose. You use a range of cohesive devices, right? It says right here, use a range of cohesive devices, right? What it means by cohesive devices, they're talking about using your connectors and your transitions, right? If you have really good cohesive devices in your writing, then you have good cohesion. That's what gets you a really good grade. All right, and see if you move when you move down to its 6, right? It says you use cohesive devices effectively, but cohesion with and or between sentences may be faulty or mechanical. When they say mechanical, they mean the basic forms they teach you in ESL school a lot of times. First, second, third, first, second, third, first, second, third. Right? If you want to move up into a higher range of a 7 or 8, you have to use a range of cohesive devices. You can't just keep going first, second, third, first, second, third, first. You can't do that stuff. Okay. All right, and then when it comes to your lexical resource, to get a 7, are you using a range of vocabulary, right? A range of vocabulary, not just the same, not basic beginner level English words. Do you use less common vocabulary? Okay, and also you have only a few. Like I said, it's your occasional errors in word choice or spelling. All right, here, like for a 6, it says you make some errors. And then if you went down and looked at a 5, you make noticeable errors in your spelling. So you see, it gets the level of the grade, the level of the band score that you get, it rises in terms of the level of English that you're demonstrating. Okay, so that's why I tell you. That's why you've heard me say several times throughout this course that it's an English test. Right? They're testing your English. You have to show your English ability. If you're doing the things that if you're doing the things that are considered a 5, you're going to get a 5. It's that simple. It doesn't matter if you understand it. It's how well is your writing? How good is your writing? If your writing only measures to a 4 or a 5, you're going to get a 4 or 5. Right? If you're doing these things in these different categories that equal a 4 or 5, that's what you're going to get. It's that simple. All right? It's that simple. In Right. terms of your grammar, if you want to get a 7 in your... Right. මෙයා මොකද කියන්නේ? හරිද? So is that bank marks or pass marks? Okay. This is not the cutoff marks.
which we can say as cutoff mark තමයි. And right මෙයා මොකද කියන්නේ මෙයා මේ කියන්නේ ඔයාලට ටාස්ක් එක පිළිබඳව හරි අවබෝධයක් ඇතුව ලියන්න ඕන නම් ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕන දේ පිළිබඳව තමයි මේ කියන්නේ right ඔයාලා මෙන්න මේකට අනුව තමයි ලියන්න ඕන මේ ග්‍රේඩින්ග්ස් පිළිබඳව ඔයාලා දැනගන්න right ඔයාලට ලකුණක් හොඳ තැනකට යන්න ඕන නම් හොඳ යුනිවර්සිටි එකකට යන්න ඕන නම් එයා කෙලින්ම කියනවා 7 or above right ඒ නිසා ඔයාලා ලියනකොට plan එකක් සහිතව ලියන්න right plan එකක් නැතුව ලියන්න එපා මේක plan එකක් නැතුව යන්න එපා මොකද plan එකක් නැතුව යනවා කියන්නේ ඒක ඔයාලට ලොකු ප්‍රශ්නයක් වෙනවා හරිද plan එකක් එක්ක යන්න දැන් මම මේ අද කරේ මෙතනක මම bar charts ගැන මම කරේ right මෙතන පළවෙනි එක bar charts ගැන කරනකොට ඔය දීපු plan එකේ දුවන්න ඒ plan එකෙන් පිට plan වලට යන්න එපා right ඒ plan එකෙන් පිට plan වල ලියන්න යන්න එපා කිසිම දෙයක් because that will cost you a great deal right ඕක මතක තියාගන්න ඒක ඔයාලට ලොකුවට බලපාන හරිද ඔය මම කතා කරේ ඔයාලත් එක්ක blank අපි කතා කරේ bar chart පිළිබඳව අපි කතා කරා හරිද bar charts වල මම අද එන්නේ simple bar charts case එකට විතරයි complex ඒවට මම එන්නේ නැහැ මොකද complex ඒවට આવොත් ඔයාලා confuse වෙන නිසා මම අද මේක අඳුන්වලා දීමක් විතරයි කරන්නේ අපි ඊට පස්සේ ඉතුරු ටික බලමු ඉන් පස්සේ එන්න පුතේ මෙන්න මේ විදියට අපිට diagrams එක හරිද මේ diagram එකක් තියෙනවා මෙන්න මේක පිළිබඳව අපි මෙන්න මේ වගේ ඒවා අපි ලියන්නේ පළවෙනි එක තමයි පුරුදු විදියටම අපි කරන්නේ පුරුදු විදියටම අපි question එක paraphrase කරනවා හරිද we need to paraphrase the question අපි paraphrase කරන්න ඕන question එක question එකේ කියවෙන මෙන්න මේ දේ කියන එක අපි කියනවා ඊන් පස්සේ අපි අඳුර ගන්න ඕන මෙන්න මේ වගේ එකකින් නම් ඔයාලා අඳුර ගන්න ඕන පළවෙනියටම වෙන මොකක්වත් නෙමෙයි මේකේ key components ටික මොනවද right you need to identify the key components අපි key components ටික identify කරගන්න ඕන එක right දෙක හරිද දෙක හරිද තුන right හතර key component හතරයි හරිද ඊට පස්සේ process එක ඔළුවේ තියෙනවා process එක රැල්ල එනවා හරිද මෙන්න මෙතන තියෙන එයා එක is escaping through a column spinning the turbine එක spin කරලා අරකවාගෙන මේකේ තියෙන වාතය මෙතනින් මෙහෙම පිට වෙලා යනවා හරිද ඊට පස්සේ වෙන්නේ රැල්ල එළියට ඇදිලා යනකොට right රැල්ල එළියට ඇදිලා යනකොට මෙතන තියෙන වාතය කොලම් එක දිගේ ආයි පල්ලෙහාට එනවා මේ තියෙන චේම්බර් එකට ඒකත් ටර්බයින් එක ස්පින් කරනවා same direction ස්පින් වෙන ටර්බයින් එක එතනින් ආයි කරන්ට් එක ඉපදෙනවා right මේකට අපි කියනවා two phase current කියලා මෙන්න කියවෙන්න ඕන ටික right මෙන්න කියවෙන්න ඕන ටික ඔච්චරයි කියවෙන්නේ හරිද ඔය ටික තමයි මේන්ලි ටාගට් වෙන්න ඕන ඔය ටික තමයි ඔයාගේ මේකක ලියවෙන්න හරිද ඕක ලියුවේ ඔය කම්පොනන්ට් කී කම්පොනන්ට් හතර පිළිබඳව ලියුවේ නැත්තම් හරිද ඔය කී කම්පොනන්ට් හතර පිළිබඳව ලියුනේ නැත්තම් ඔයා නවතිනවා අතන මං කියපුවා හරිද මම බය නැතුව එක කියනවා ඔයා නවතිනවා එහෙම නැවතුනොත් අපරාධය ඔයා යන යෑම right ඔයා යන එක අපරාධය ඔයාගේ වැඩේ අපරාධ ඒ නිසා ඒක හරියට ටාගට් කරලා ස්පෙસિෆයි විදියට හිතලා එතනින් යන්න ඒක තමයි බෙස්ට් වේ එක ඔයාගේ ලකුණු ටික අතට ගන්න හරිද ඕක තමයි හොඳම විදිය පැහැදිලිද ඒ නිසා දැකපු ගමන් ඔය key components set එක ඔලුවට දාගන්න ඔය key component set එක අල්ලගන්න මොකද ඔයා ඒක ඇල්ලුවේ නැත්තම් පුතේ වැඩේ ඉවරයි right ඒක අපි දිහා බැලුවොත් හරිද අපි ඒක දීලා තියෙන එක දිහා බැලුවොත් මතක තියාගන්න
උත්තරය දිහා බැලුවොත් මෙන්න තියෙනවා උත්තරේ, right? The two diagrams shows how electricity can be generated from the rise and fall of the sea water caused by sea waves. Sea waves වලින් ඒක උඩ පල්ලෙහා යන විදිය, right? ඒක යන මේක හරහා එහෙම වෙන්නේ කොහොමද? විදුලිය ඉපදෙන හැටි. හරිද? ඔන්න ඕකයි කියන්නේ. හරිද? ඔන්න අපි කියන්න ඕන පළවෙනි එක. අපි diagram එක clarify කියන්නේ paraphrase කරා. හරිද? ඉන්පස්සේ කියනවා the process involves the structure which is mounted on the side of a cliff or a sea wall. sea wall එක හරි cliff එක හරි තියපු මේක. හරිද? ඒක mount කරපු එක. එතනින් කියනවා the structure consists of on and off key components. The structure consists of a large chamber. One end is one end opens, right, to sea, and the other end leads to vertical column, which is open to the atmosphere. A turbine is installed inside this column, and this is used to generate electricity in two phases. Then specific first diagram right? When we talk about the first diagram, the first diagram indicates that when a wave approaches the device, the water is forced into the chamber force applying a pressure on the air in the column. This air escapes through the atmosphere through the turbine, thereby producing electricity. Electricity. The second diagram illustrates the next part. එක ඊළඟ part එක illustrate කරනවා කියලා. ඔය විදිහට වචන වෙනස් කරා. right? වචන වල vocabulary ඒ කියන්නේ ඔයාලා පාවිච්චි කරන vocabulary vary කරන්න. marks ගන්න ඕන නම්. right? එකම එක දාගෙන ලියන්න යන්න එපා. එකම එක දාගෙන ඔයාලට මේක කරන්න බෑ, ලියන්නෙත් නෑ. ඔයාලට marks එන්නේ. ඔය තියෙන්නේ පුතේ process ගැන කතා. හරිද? sorry, diagram ගැන කතා. ඊළඟට අපිට හම්බ වෙනවා මම double charts වලට මම එච්චර එන්නේ නැහැ. Okay, better you need to tell that. Hold on. I think that's visible for you guys. මම ඊළඟට එන්නේ අද මේකේ හඳුන්වා දීමක් විතරයි මම කරන්නේ. අපිට ඊළඟට එන්නේ table වල අපේ ඔළුවට වදින්න ඕන දැකපු ගමන් up and downs මොනවද කියන එක අපිට පේන්නේ. up and downs කියන එක අපේ ඔළුවට වදින්න නැත්තම් පේන්නේ නැත්තම් අපිට ඒක කරන්න බෑ. හරිද? up and lows කියන concept එක පේන්නේ. right? 2006 මේ පැත්තට නම් වැඩිම මෙයා කියන එක පේන්නේ. ඊළඟට මෙයා කියන එකත් පේන්නේ. අර අඩුම 96 නම් මොකද වෙලා තියෙන්නේ? වැඩිම එක්කෙනා මෙයා කියන එක පේන්නේ. අඩුම මෙයා කියන එක පේන්නේ. හරිද? ඔය එක fluctuation trend එකක් කියන එකත් ඔයාලට වෙන්න. fluctuate වෙන trend එකක් කියන එකත් ඔයාලගේ ඔළුවේ වදින්න. fluctuate වෙන trend එකක් කියන එක ඔළුවේ වැදුන්නේ නැතිව fluctuate කියන්නේ ඔන්න ඔහොමයි. ඔහොම යන trend එකක් කියන එක ඔළුවේ නැති වුණොත් ඔයාලා general up and lows වලට මොකද ලියන්නේ? general overview එකේ මොකද ලියන්නේ? ඒ නිසා ඒක ඉස්සෙල්ලාම අඳුර ගන්න. ඊට පස්සේ කරන්න ඕන මේකේ තියෙන details, මේකේ තියෙන අනිත් details ටික ඔයා supporting documents විදිහට supporting ඒවා විදිහට පාවිච්චි කරන්න ඕන. ඔයාගේ දීලා තියෙන ඔයාගේ එන fluctuation නම් ඔයාගේ මොකද්ද නිගමනය decision එක ඔයා දෙන්නේ මේක fluctuate වෙන එකක් කියලා ඔයා කියනවා නම් ඔයාගේ fluctuate වෙනවා කියන එක පෙන්වන්න අනිත් details ටික ඔයා පාවිච්චි කරන්න ඕන. ඔන්න ඕක තමයි වෙන්නේ. හරිද? ඒ නිසා ඒ විදිහට answers හදාගන්න. අපි මේවා එකින් එක හෙට ලියමු. මෙතනින් එහාට ගියාම ඔයාලට එනවා මෙන්න මේ වගේ. මේ තියෙන ලියනවා කියන එකේ අමාරුම එක. හරිද?
යම් process එකක් සිද්ධ වෙන විදිහ. right? process එකක් සිද්ධ වෙන විදිහ මේකේ. එතකොට ඔයාට සිද්ධ වෙනවා මෙතනින් පටන් ගන්න. ඔයාට සිද්ධ වෙනවා මෙන්න මේ තන තීරණය කරන්න තැනක් පටන් ගන්න. හරිද? එහෙනම් ඔයා මෙතනින් පටන් ගන්නවා. right? ඔයා පටන් ගන්න ඕන තැන ඔයා තීරණය කරන්න ඕන. ඔයා පටන් ගන්න ඕන මෙතන නම් ඔයා උතනින් පටන් ගන්න. ඉන්පස්සේ මෙතන දිගේ එතකොට පළවෙනි කී කම්පොනන්ට් එක මෙන්න මෙයා. මෙයා නැති වුණොත් මේ ගෑස් එක මෙතනින් යන්නේ නැහැ. හරිද? ඉන්පස්සේ ඔයා කතා කරන්න ඕන මෙන්න මෙයා ගැන සහ මෙන්න මේ ගොල්ලෝ ගැන. ඊට පස්සේ තමයි ඔයා උත්තරය ලියන්න ඕන මෙන්න මෙයා ගැන. ඔය විදිහට පෙළ ගැස්වීමක් කරගන්න. right? පෙළ ගැස්වීමක් නොකරගෙන ඉස්සරහට යන්න එපා ලියන්න. හරිද? පෙළ ගැස්වීමක් කරගන්න. හැමදේම පෙළ ගැස්ස. පෙළ ගැස්වීමකුත් එක්ක යන්න. බලන්න එක නෙවෙයිද මම මෙතන වෙලා තියෙන්නේ. කියවලා බලන්නකෝ. The gas cooled nuclear reactor consists of a reactor itself and a heat exchanger. The reactor contains uranium fuel element. හරි. ඒක කෙලින්ම කියලා තිනවා uranium fuel elements කියලා එක කියලාම තියෙනවා මම. Which are surrounded by graphite moderators as well and topped by charge tubes for loading fuel elements. Charge tubes වලින් තමයි load කරන්නේ elements ටික. හරිද? And boron control rods. Boron control rods වලින් දීලා තියෙනවා. Right? The whole reactor is contained in a pressure vessel surrounded by a concrete shield. හරිනේ. අන්න එයා ගැනත් කිව්වා. මම කියපු ඒ දේ ගැනත් කිව්වා. right? ඊට පස්සේ එනවා specific details. From the reactor, hot gas flows through the duct into the heat exchanger. මේකෙන් hot gas එනවා කියලා කියනවා heat exchanger එකට. හරිද? Steam is generated in a secondary loop. Secondary loop එක ඇතුලේ steam එක generate වෙනවා. right? Steam generated. There's a pipe brings water in which is heated to steam. මේ වතුර එන පාර මේකේ ඒක heat වෙනවා. හරිද? ඒක heat වෙනවා. heat එක නිසා මොකද වෙන්නේ? and ඒක steam වලට හැරෙනවා. And this then flows out of the turbo alternator. Turbo alternator එකකින් එළියට යනවා. හරිද? Meanwhile the hot gas sinks to the bottom of the heat exchanger. gas එක ආයි bottom hot මේකටම යනවා. පල්ලෙහාටම බහිනවා. හරිද? And pressure through the gas blower which pushes it into the cool gas duct and back to the reactor. Cool gas duct එකෙන් දාලා ආයි මේව කරනවා කියලා කියනවා. හරිද? මම ඊට පස්සේ කියනවා කලින්ම it can be clearly seen this is continuous circle. මේක circle එකක් විදිහට එක දිගට යනවා. ඔන්න ඔය විදිහට ඔයාලා explain කරන්න. හරිද? ඔන්න ඔය විදිහට ඔයාලා explain කරන්න ඕනේ. ඒ කියන්නේ point එකක් ගත්තා. ඔයාලා මෙතනින් පටන් ගන්න නම් මෙතනින් පටන් අරගෙන ආවා කරකැවිලා ආයි මෙතනට. හරිද? නැත්තම් ඔයාලා මෙතනින් පටන් ගන්නවා නම් ආයි මෙහෙම පල්ලෙහාට වටින්. එතකොට ඒ විදිහට දේවල් සිද්ධ වෙනවා. ඊළඟට හම්බෙන්නේ මේ විදිහට pie charts. හරිද? pie charts නුත් අරක වගේම තමයි. pie charts නුත් ලේසි. හරිද? pie chart එකත් පට්ටම ලේසි. මොකද pie chart එකෙන් සිද්ධ වෙන්නේ අර කියපු දේම තමයි. හරිද? pie chart එකක් ඇතුළේදී අපිට මතක තියාගන්න අපි ලියන දේ ඔය විදියටම අපි ඉස්සෙල්ලාම question එක paraphrase කරනවා. question එක paraphrase කරලා ඉන්පස්සේ අපි කරන්නේ general up and low හොයනවා. general up and lows. ඒ කියන්නේ වැඩිම සහ අඩුම ඒවා ටික හොයනවා. ඒ ටික හොයලා ඉවර කරලා ඒ ටික තමයි අපි highlight කරන්නේ. ඒ ටිකේ වෙනස්කම් තියෙනවද කියලා බලනවා. 2000 තියෙන අපි බලනවා ඒ දේවල් වෙනස් වීම සිද්ධ වෙලා තියෙන්නේ කොහොමද කියලා. 1900 සහ 2000 ඔය ටිකේදී කොහොමද වෙනස් වීම වෙලා තියෙන්නේ කියලා අපි බලනවා. 60 තිබිච්ච එක 54ට අඩු වෙලා නම් ඒක ඩික්ලයින් එකක් කියලා අපි කියනවා. හරිද? 25 තිබිච්ච එක 14ට අඩු වෙලා ඩික්ලයින් එකක්. හරිද? 5 තිබිච්ච එක 5යි ඒක සේම්.
10 4ට බහලා තිනවා ඩික්ලයින් 3 ඕකේ අපි කියන පැත්තට හරිද අපිට පේන පැත්තට ඔයා අපි හරණන් එන්න ඕන 1990 ඉඳන් 2008 නේ බෑක් ඒකනේ ක්‍රොනොලොජිකල් ඕඩර් එක අපිට පස්සට යන්න බෑනේ රයිට් 3 තිබිච්ච එක 3ේම ඔන්න ඔය විදියට හරිද ඔන්න ඔය යන විදිය ඔයා ඔළුවේ තියාගන්න ඔය ටික කතා කරන්න පයි charts වල හරිද පයි charts වලින් එහාට ගියාම ආයි හම්බ වෙනවා processes line graph හරිද line graph ගැන කතා කරනකොට line graph වල තියෙන තත්ත්වය තමයි මේකේ අපිට හැම detail එකම මේකේ ලියන්න අපිට ලියන්න බෑ line graph එකක් ගැන කතා කරොත් අපි line graph එකේ selected details right only selected details අපි ලියන්න ඕනේ මෙතෙන්ට එනකම් මොකද්ද වෙන්නේ මෙතනින් එහා මෙන්න මේ චුට්ටට මොකද වෙන්නේ හරිද ඒ චුට්ටට මොකද වෙන්නේ හරිද එතකොට මේක දිහා බලුවාම පේනවා මේක දිහා බලුවාම අපිට කියන්න පුළුවන් මොකද්ද වෙන්නේ කියලා මේ චුට්ට බහිනවා මේ ආයි මෙතනින් වැඩි වෙලා ආයි මෙතනින් බහිනවා ආයි මෙතනට ඇවිල්ලා වෙලා තියෙනවා මෙතනට එනකන් ආයි වැඩි වෙලා ඔන්න යන විදිය ඔන්න ඔය විදිහට කොටස් කීපයකට බෙදාගෙන කතා කරන්න හරිද එක සැරේ සේරම ටික කියන්න යන්න එපා එක සැරේ සේරම ටික කියන්න යන්න එපා එක සැරේ කියන්න ගියොත් මේක ලොකු අමාරුවක වැටෙනවා මොකද ලයින් ග්‍රාෆ් එකක ඔහොම දීලා තියුනොත් අපි එකින් එක කියන්න ගියොත් අපිට වෙලාවක් මදි වෙනවා අපිට ලියා ගන්නත් බැරි ඒ නිසා එහෙම එකින් එක ලියන්න යන්න එපා කොයි වෙලාවෙදිවත් එකින් එක ලියන්න නැතුව කොටස් වලට කඩලා ලියන්න ඕක තමයි කරන්න ඕනේ හරිද ඕක තමයි කරන්න ඕන කොටස් වලට කඩ ලියන්න කොටස් වලට කඩ ලියන්න නැතුව ඔයා එක සැරේ සේරම ටික දැම්මොත් පුතේ ඔයාට එතනින් එහා ගමනක් යන්න අමාරුයි මොකද ඔයාගේ උත්තරේ අනිවාර්යයෙන්ම ඔයා ප්‍රශ්නයකට මුහුණ දෙනවා කියන එක මම දන්නවා ලියා ගන්න බැරි වෙනවා මොකද දැන් බලන්න 1980 ඉඳන් 2030 කොච්චර කාල පරාසයක් තිස්සේ ඔයා ලියන්නද මෙහෙම කඩාගත්තේ නැත්නම් ඔයා කොහොමද වැඩේ කරන්නේ ඔන්න ඔය ප්‍රශ්නේ රයිට් ඔන්න ඔය ප්‍රශ්නේ ඔය ප්‍රශ්නෙට ඔයාලා අනිවාර්යෙන් මුහුණ දෙන්න මම ඒක පැහැදිලිව දන්නවා ඔයාලා ඔය ප්‍රශ්නෙට මුහුණ දෙන්න ඒ නිසා ඒ ප්‍රශ්නෙට මුහුණ දෙන්න කලින්ම තමයි මම ඔයාලට කියන්නේ ඒ විදිහට වැඩේ දෙකට බෙදාගෙන කටයුතු කරන්න හරිද ඕක තමයි ඊළඟ කතාව ඊළඟ සිද්ධිය ඊළඟට මට කියන්න ඕන දේ තමයි මේ මම එන්නේ මේ තියෙන ඒ වගේ chart එකක් මෙන්න මේක නම් ලේසියට පේනවා ඒ අරක දැක්කේ නැති වුණාට කැඩිච්ච ගැඩලන් ගිහිල්ලා නේ තියෙන්නේ 1995 ඉඳන් 2008 එකක් 2000 ඉඳන් 2005ට එකක් 2005 ඉඳන් 2010ට එකක් ඔන්න ඔය වගේ ලියා ගන්න තිබුණොත් ඔහොම ලිව්වොත් හරි නැති වුණොත් ඔයාලා අමාරුයි හරිද ඒ නිසා ඒවා ඔළුවේ තියාගන්න ඊළඟට එන්නේ මෙන්න මේ වගේ natural processes මෙන්න මේ වගේ මීට අමතරව ඕගලන්ට එන්න පුළුවන් life circles හරිද life circles එන්නත් පුළුවන් right life circles ජීවන චක්‍ර හරිද මේ පිළිබඳව තියෙන හොඳ පොතක් මම ඔයාලා හැමෝටම ෂෙයා කරන්නම් මේ පොත පාවිච්චි කරන්න මොකද මේ පොත මම දන්නවා මේ පොතේ හරියට පාවිච්චි කරොත් ඔයාලට ලොකු ගමනක් මේකෙම යන්න පුළුවන් හරිද මේකෙම ලොකු ගමනක් ඔයාලට යන්න පුළුවන් මොකද මේ පොතේ ගොඩක් දේවල් ඔයාලට ගන්න තියෙනවා හරිද මේ පොතේ ඒ තරම් ඔයාලට ඔයාලගේ ගමනට ලොකු උදව්වක් වෙයි ඒක නිසා මම මේ පොත ඔයාලට එවලා තියන්නම් ඒ පොත බලන්න ඒකේ තියෙනවා ජෙනරල් අයට ලෙටර්ස් නුත් තියෙනවා ඇකඩමික් අයට දීලා තියෙනවා මොනවද මේ ග්‍රාෆ් වර්ග දීලා තියෙනවා බිල්ඩින් කම්පැරිසන් මෙච්චර කාලයකට ඇවිල්ලා නැහැ මම ඒවත් හෙට මම ඒවත් දෙනවා බිල්ඩින් කම්පැරිසන් බිල්ඩින් එකක ස්ට්‍රක්චර්ස් කම්පැරිසන් වලින් එතනින් එහාට ගියාම අපි the development processes ඒ කියන්නේ ඩෙවලොප් කරන හැටි යම් කිසි දෙයක් ඩෙවලොප් වෙලා යන හැටි තාම ඇවිල්ලා නැහැ හරිද කියන්න බෑ ඒ එන ඕනම දෙයකට අපි රෙඩි පිට ඉන්නවා හරිද ඒ එතනින් එහාට ගියාම අපේ මැප් වලට අවශ්‍ය කරන වෙනම වචන හරිද මැප් වලට අපිට ඕන කරන දේවල් ඒ හැම දෙයක්ම තියෙන පොතක් මම දාන්නම් ඔයාලට ඒ පොතෙන් ප්‍රයෝජනයක් ගන්න මොකද ඒක ඔයාලට ගමනක් යන්න පුළුවන් කියලා මට හිතෙච්ච දෙයක් නිසා තමයි මම ඔයාලට දෙන්නේ මේක ගොඩක් අයගෙන් පාවිච්චි කරපු ගොඩක් අය නම් ගොඩ ගියා උරු කියන්න ඕනේ නැහනේ පාවිච්චි කරපු ගොඩක් අය ගොඩ ගියා නොකරපු අය තාම ඉන්නවා right බහුතරයකට මම හිතන්නේ එන්නේ නැති දැන් අන්න ඕක පාවිච්චි කරන්න මොකද ඔයාලට ගමනක් යන්න ඉඩකඩක් තියෙන පොත හරි ඔය අද මම ඔයාලා වෙනුවෙන් කරේ
පොඩි ලෙසන් එකක් කරේ මේ ලෙසන් එකේ මම ඉස්සෙල්ලා ඔයාලට ලියන්න ඕන විදිය පොඩ්ඩක් කියලා දුන්නා. ඒක ලියලත් පෙන්නුවා, ලියපු එකකුත් පෙන්නුවා. මේ එතනින් එහා මම ඔයාලට අද කරේ මේ ලියන ඒවා අඳුන්වා දීමක් විතරයි. ඒ කියන්නේ chart වර්ග පිළිබඳව කතා කරොත් ඒ chart වර්ග එකින් එක අඳුන්වා දීම. හරිද? ඒ අඳුන්වා දීම් වලදී ඔයාලා මතක තියාගන්න මෙන්න මේ දේ. හරිද? අපි කන්ක්ලූෂන් එකක් ලියන්න යන්නේ නැහැ process වලට. අපි කන්ක්ලූෂන් එකක් ලියන්න යන්නේ නැහැ map වලට. ඒ දෙකට ලියන්න යන්න එපා. ඒ දෙක ලියන්න පුළුවන්. හැබැයි ඒක ලියන්න ගියොත් ඔයගොල්ලෝ අමාරු වෙනවා. ඒ නිසා වචන 150 අර විදියට ඒ කන්ක්ලූෂන් එක අයින් කරලා ලියන්න. කන්ක්ලූෂන් එකත් එක්ක ලියුවොත් ඔයගොල්ලන්ට ලියන්න බෑ. බැරි වෙන නිසා මම මේ දේ කියන්නේ. හරිද? අනිත් ඒවයිදී හරිද? විශේෂයෙන් map වලදී අපිට general up and lows ලියන්න බෑ. හරිද? ඒ කියන්නේ general overview එකක් විදියට අපිට ලියන්න පුළුවන් significant changes විතරයි. map දෙකක් නම් දීලා තියෙන significant changes ලියන්න යන්න කොහොමද මේ map එක නැහැනේ. up and lows කියලා factual information නැහැනේ. ඒ නිසා general අපි overview එකේ ලියන්නේ significant changes. 1990 තියෙන map එකේ තියෙන change එක සහ 2000 තියෙන map එකේ තියෙන change එක. ওই දෙකේ changes වෙනස්කම් ප්‍රධාන ඒවා විතර අපි ලියන්න ඕන general overview. process වලදී ලියන්න ඕන මතක ඇතුව ඔළුවේ තියාගන්න process වලදී අපි ලියන්නේ සම්පූර්ණයෙන්ම key component ටික විතරයි. key component සිද්ධ වෙන case ටික විතරයි. ඒකෙත් අපි සේරම ලියන්න යන්නේ නැහැ. හරිද? ඒකෙත් අපි සේරම ලියන්න යන්නේ නැහැ. මොකද සේරම ලියන්න ගියොත් අපිට වෙලාව මත වෙනවා. අපි එක පැත්තකින් penalize වෙනවා. අපිට marks ලුක් නැති වෙනවා. ඒ නිසා ඔයාලගෙන් කරන පළවෙනි ඉල්ලීම ඒක බැලන්ස් කරලා ලියා ගන්න. හරිද? ওই විදිහට බැලන්ස් කරන්න. ඔයාලා variation එක ලියන්න. sentence structures වෙනස් කරන්න. හරිද? වචන වෙනස් කරන්න. comparison කරන්න. ඊට එතනින් එහාට ගියාම trends, upward trend, downward trend කියන එක ලියන්න. time frame පැහැදිලිව දක්වන්න. හරිද? එතනින් එහාට ගියාම degree of comparison කොච්චර එකක්ද? large movement ද small movement. හරිද? paraphrase කරන්න. ඔය හැම දෙයක්ම කරොත් පුතේ ඔයාලගේ task එක මෙතනින් මේ දෙන task එක මම පැහැදිලිව දන්නවා ඔයාලා ලොකු තැනකට යනවා. හරිද? ඔයාලට අවශ්‍ය කරන ඒක task 1 එකට අවශ්‍ය කරන අයට academic task 1 එක අවශ්‍ය කරන අයට අන්න පොත එවලා තියෙනවා group 3කට දාලා ඇති මම. ඒ group 3ෙන්ම ගන්න. ඒ group 3ෙන් එක පාවිච්චි කරන්න. print out එකක් ගහගෙන ගත්තත් print out එකක් ගහගත්තත් පිටු 300 ගානක පොතක් හැබැයි print out එකක් ගහගත්තත් වටිනවා. ඔයාලට print out එකකින් ලොකු දෙයක් කරගන්න පුළුවන්. මොකද ඔයාලගේ ලියන ඒවා හදා ගන්න පුළුවන්. ඔයාලට මම කරන ඊළඟ එක ඉල්ලීම ඔය දීපු පොතෙන් හරිද? රචනා 5ක් කියවන්න, එකක් ලියන්න try කරන්න. graph 5ක් එක වගේ graph 5ක් කියවන්න. ඒකේ පෙළගැස්වීම කරලා ඇත්තේ එක විදියේ graph එක රංගට ගෙනල්ලා එක විදියේ graph 5ක් ලියන්න, 5ක් කියවන්න, එකක් ලියන්න. ඔන්න ඔය දේ පොඩ්ඩක් කරලා බලන්න, මාසයක් කරලා බලන්න. මාසයක් ඕනේ සතියක් කරලා බලන්නකෝ. හරිද? සතියක් කරලා බලන්නකෝ. right? සතියක් කරලා බලන්නකෝ. හරිද? ඔයා සතියක් කරොත් ඔක ඔයාගේ මාක්ස් ටික ඔයා බලන් ඉඳිද්දි උඩට වෙනවා. හරිද? ඔයාගේ මාක්ස් ටික ඔයා බලන් ඉඳිද්දි උඩට වෙනවා. right? ඒ නිසා ඔය ටෙක්නික් එක ඔය දේ ටික අනිවාර්යෙන් කරන්න. මොකද ඔය ටික ඔයාලා කරේ නැති වුණොත් ඔයාලගේ ගමන යන්න අමාරු වෙනවා. ඒක හොඳට ඔළුවේ තියාගෙන ඉන්න. ඒ වගේම හැමතිස්සෙම grammar errors කරන්න එපා. ඒවා පිළිබඳව අවධානයෙන් ඉන්න. ඒ වගේම එතනින් එහාට ගියාම මතක ඇතුව tenses ටික පිළිබඳව අවබෝධයෙන් කටයුතු කරන්න. ඔය ටික දැනට මතක තියාගන්න. අපි හෙට මේ වගේ තවත් එහාට යමු. උත්තර live ලියන ඒවා බලමු. right. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. ඔය ටික අදට මතක තියාගන්න. ඔය ටිකත් එක්ක හෙට අපි හම්බ වෙමු. හෙට ඔයාලගේ උත්තර ලියන්න ලියමු අපි. ඒ වගේම අද දවසේ ඔයාලට දෙන ground work එක. right? අද දවසේ ඔයාලට දෙන ground work එක. academic කරන set එකම මෙතන ඉන්න set එකම අනිවාර්යෙන්ම chart 5ක් කියවන්න ඕන. හරිද? chart 5ක් කියවන්න ඕන. right? chart 5ක් කියවන්න ඕන. එකක් ලියන්න try කරලා බලන්න ඕන ඔයාලට මොකක්ද සිද්ධ වෙන්නේ කියන වෙනස. තේරුණානේ?
එහෙනම් මම අද ගිහිල්ලා මේ විදියට මේ සතිය පුරාම මේවා යනවා. ඒ යන හැම එකකින්ම ඔයාලගේ ගන්න දෙයක් ගන්න පුළුවන්. ඔයාලට සේරම YouTube තියෙනවා. ඒ වගේම ඔයාලට ප්‍රශ්නයක් ආවොත් any case ඔයාලට ප්‍රශ්නයක් ආවොත් ඕනම තැනකදී ඔය එක නම්බර එක ඔය එක නම්බර එකක් ඊළඟ නම්බර එක එක නම්බර එක ඔය නම්බර් වලින් ඕන එකකට මට කතා කරන්න මට දෙන්න තියෙන හැම උදව්වක්ම මම දෙන්න right හැම උදව්වක්ම මම දෙන්න ෆෝමැට් එක මතක තියාගන්න උත්තරත් මම ඔයාලට ලියවන්න එහෙනම් මම අතර ගිහිල්ලා එන්නම් good night හැමෝටම මතක ඇතුව මගේ ground work එක කරන්න ground work එකෙන් ඔයාලට